සුබ උදෑසනක් යාළුවනේ. දැන් මේ මං ඉන්නේ මේ හැදිරි මේ නාරංගොඩ පාරේ අර කරඬුවා වලට බහින තැනේ පල්ලමේ. එතන ඔක්කොම නාය ගිහිල්ලා කඩාගෙන ගිහිල්ලා එතන රජයේ ලොකු වෝටර් සප්ලයි කරන ලිඳ තියෙනවා. ඒකත් වැහෙන්න තරම්ම වගේ කඩාගෙන ගිහිල්ලා දැන් නම් ඒ ලිඳ අවශුද්ධ කරලා කට්ටිය. ඉතින් ඇත්තටම බලධාරීන් හරි හාරිස්පත්‍ර බල ප්‍රදේශයේ ඉන්න ඉහළ නිලධාරීන් හරි මේක පොඩ්ඩක් දැක්කොත් මේ ගම වෙනුවෙන් මේ පාර නැවත සැරයක් හරි ගස්සලා දෙන්න පුළුවන් නම් ඒක ලොකුම ලොකු උදව්වක් මිනිස්සුන්ට කරන. ඒ තරම් මේ පාර කඩාගෙන ගිහිල්ලා මිනිස්සුන්ට පාරේ යන්න බැරි තරමට මේ කඩාගෙන ගිහිල්ලා. හොඳ ලොකු පාරක් තිබුණේ. ඉතින් මෙන්න දැන් ඔයාලට මේකෙන් බලා ගන්න පුළුවන් කොයිතරම් ඩැමේජ් එකක් වෙලාද කියලා. වාහන ගිය පාරක් මේක. දැන් අඩි පාරක් බවට පත් වෙලා ඒ තරම් මේ පහළට කඩාගෙන ගිහිල්ලා. ඔන්න බලන්නකෝ චුට්ටක්. කාගේ හරි බලධාරියෙක්ගේ හරි පුළුවන් කෙනෙක්ගේ ප්‍රභූවරයෙක්ගේ නෙත ගැටුණොත් මේකට පොඩි උදව්වක් කරන්න කියලා ඉතින් මම නම් මෙතනදී ඉල්ලීමක් කරනවා ගම වෙනුවෙන්.